Sony A7iii එකයි iPhone 12 Pro Max එකයි දෙකම එකට gimbal එක සෙට් කරා Train 2S එකට කරේ. එහෙනම් අපි බලමු කොහොමද වීඩියෝ කියලා දෙකේම. iPhone 12 Pro Max සහ Sony A7iii එකේ වීඩියෝ බලමු අපි කොහොමද කියලා. වෙලාව 4:24යි මේක 4:30ට ඉවර කරනවා. එහෙනම් අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් 7 discover like කරන්න, share කරන්න, subscribe කරන්න. Facebook, Instagram, Twitter මෙතනින් යනවා ඔයාලට. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් අදට bye bye.